යාළුවනේ ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නොලොජි YouTube channel එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ HTML nesting ගැන. HTML nesting කියලා කියන්නේ මොකක්ද? ඉතින් මම මෙතනදී හදා ගන්නම් පොඩිවට nesting.html කියලා ෆයිල් එකක්. මම මෙතනදී ඇවිල්ලා මගේ basic template එක මේ විදිහට හදා ගන්නම්. මම මෙන්න මේ ටික දැනට අයින් කරලා දාන්නම්. මොකද මට මේ ටිකෙන් දැනට වැඩක් නැහැ. ඒ වගේම මම මගේ language එකත් අයින් කරලා දාන්නම් මෙතනදී මම මේ ටිකත් අයින් කරලා දාන්න. ඊට පස්සේ මම මෙතනට ඇවිල්ලා මම මේක nesting කියලා මම මේ විදිහට වෙනස් කරගන්නම් නම් මේකේ තියෙන නම ඊට පස්සේ මම මෙතනදී open with live server කියන එක දීලා මම මෙන්න මේ nesting කියන ෆයිල් එක වෙන්න මෙතනින් අරගෙන ඇවිල්ලා මම මගේ paste කරනවා මගේ Google Chrome එකට. එතකොට ඔයාලට පේනවා ඉතින් මෙතන nesting කියලා මගේ title එක වෙනස් වුණා. ඒ වගේම මම දැන් මගේ nesting.html ෆයිල් එක ඇතුලේ ඉන්නේ. මම මෙතනින් පළවෙනියටම මෙතන div tag එකක් හදා ගන්නම්. නැත්නම් div element එකක්. මම මේ div element එක ඇතුලේ ලියන්නම්. ලියම් පොඩි lorem text එකක් ලොකු එකක් නෙමෙයි. මෙතනදී පුංචි lorem text එකක් මම මේ වැඩ කරන ඉතින් දේවල් මගේ අයින් කරලා දාන්නම්. මෙන්න මේ විදිහට පුංචි lorem text එකක් දාගන්න. මෙන්න මේ විදිහේ lorem text එකක් දාගෙන මම මෙන්න මේ div එක ඇතුලේ මම මේ div tag එක ඇතුලේ මම තව div එකක් හදනවා. මම මෙන්න විදිහට ඇවිල්ලා තව div එකක් හදනවා. මම මෙතනත් div එකක් හදලා මම මෙන්න මේ lorem එක මෙතනටත් paste කරනවා. ඔයාලට පේන්නේ නැති මෙන්න මේකට පහලින් තව අලුතෙන් lorem එකක් මෙතනත් හැදුනා. මෙන්න මේ div එකට පල්ලෙහැයින් මෙන්න මේ div එක යටතේ තව අලුතෙන් div tag එකක් හැදුවා. ඒක තමයි මෙන්න මේ දෙවෙනි div tag එක. ඒකට මේ පළවෙනි div එක තමයි මෙන්න මේක. ඒ කියන්නේ පළවෙනි දැන් මෙතන පළවෙනි div එක මෙන්න මේක. ඊට පස්සේ මේක second div. මම මේක second div කියලා වෙනස් කරගන්නවා. second div tag. ඊට පස්සේ second div tag first div tag කියලා මම මේ විදිහට වෙනස් කරගන්නවා. tag first div tag ඒ වගේම second div tag එක තියෙනවා. ඉතින් මෙන්න මේ පළවෙනි div tag එක යටතේ තව div tag එකක් හැදුවා. මෙතනදී මෙන්න මේ div tag එක පළවෙනි div tag එක අපිට කියන්න පුළුවන් parent div tag එක කියලා. ඊට පස්සේ මෙන්න මේ දෙවෙනියට හදාගත්තු div tag එක child div tag එක කියලා කියන්න පුළුවන්. ඉතින් මෙන්න මේකට තමයි nesting කියලා කියන්නේ. අපි එකක් යටතේ තව මොනවා හරි දෙයක් ඒකේ යටතේ තවත් එකක් අලුත් ඇතුලේ ලියනවා නම් මෙන්න මේකට අපි nesting කියලා කියනවා. කියන්නේ අපි දැන් අරගත්තොත් එහෙනම් මෙයා parent කියලා ගත්තොත් එහෙම මෙයා දෙවෙනියා child කියලා අපිට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක ලේසියෙන්ම බලා ගන්න පුළුවන්. ඔය right click කරලා මේ inspect කියන එකට ගියා නම් inspect එකට ගිහිලා මෙන්න මේ div tag එක ඔයා select කරපුවම මම මෙතන චූට්ටක් මෙන්න මේක හදා ගන්න මේ පැත්තට කරලා ඔයා මෙන්න මේ සම්පූර්ණ div එකම select කරපුවම ඔයා මෙතන hover කරනකොට ඔයාලට පේනවා ඉතින් මෙතන මේක එකේවා යනවා. ඔයා මෙන්න මේ කියලා මෙන්න මේ div කියන එක උඩ touch කරපුවම කියන්නේ මෙන්න මේ div කියන එක උඩ ගිහිල්ලා mouse cursor එක ඔයාගේ තිබ්බම ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ සම්පූර්ණ area එකම මෙන්න මේ සම්පූර්ණ area එකම මෙන්න මේ සම්පූර්ණ එතන full width එකත් එක්කම එතන div tags දෙකම එකවර select කරලා තියෙනවා. ඒකට හේතුව මෙන්න මෙයා parent නිසා. මෙයා parent නිසා මොකද වෙන්නේ? මෙයාගේ මේ පළවෙනි div එකේ ගිහිල්ලා මම මෙතන select කරපුවම එයා select කරනවා මෙන්න මේ tags දෙකම. ඊට පස්සේ මම දෙවෙනි එකට ගියොත් එහෙම මම මේ විදිහට පල්ලෙහාට ගිහිල්ලා මම මෙතන මේක මේවා කරගන්නවා. මම මෙහෙම පල්ලෙහාට ගිහලා මෙන්න මේ දෙවෙනි div tag එක select කරොත් එහෙම එයා select කරන්නේ මෙන්න මෙතන මේ තියෙන එකක් විතරයි. එක මෙන්න මේ දෙවෙනි div tag එක විතරයි. ඒකට හේතුව එයා child නිසා. මෙතන මෙන්න මේ div tag එක ඇතුලේ මම තව div tag එකක් හැදුවොත් එහෙම මම මෙතන මේක type කරන්නම් third div tag කියලා. එතකොට ඔයාලට පේනවා ඇති මම දැන් මෙතන ගිහිල්ලා මම මේ සම්පූර්ණ div එක උඩම මේ සම්පූර්ණ div එක උඩම ගිහිල්ලා මේවා කරොත් එහෙම කියන්නේ මේ පළවෙනි div එකේ ගිහිල්ලා මෙන්න මේ විදිහට cursor එක අරගෙන ගියොත් එහෙම මෙයා සම්පූර්ණ ඒ area එකම select කරගන්නවා. මම මේක expand කරලා මම මෙතන ඇවිල්ලා දෙවෙනි div එක උඩට අරගෙන ගියොත් එහෙම කියන්නේ මෙන්න මෙතන මේ තියෙන div එක උඩට අරගෙන ගියොත් එහෙම මගේ cursor එක එයා මොකද කරන්නේ second div tag එකයි third div tag එකයි දෙකම select කරනවා. ඒකට හේතුව මෙන්න මේ තුන්වෙනි div tag එකේ මෙන්න මේ div tag එකේ parent තමයි මෙන්න මේ div tag එක. කියන්නේ දෙවෙනි div tag එක දෙවෙනි div tag එකේ parent තමයි
පළවෙනි div tag එක. ඉතින් පළවෙනි div tag එක අපි parent කියලා අරගත්තොත් දෙවෙනි div tag එක අපි child කියලා ගත්තොත් එහෙම අපිට තුන්වෙනි div tag එක ගන්න පුළුවන් grand child වගේ div tag එකක් කියන්නේ grand child වගේ div tag එකක් විදිහට අරගන්න පුළුවන්. ඉතින් අර nesting වලදී සිද්ධ වෙන්නේ එකක් ඇතුලේ තව එකක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒක ඇතුලේ තව එකක්. ඉතින් ඔයාලා ඔයාගේ ගෙදර අරගත්තොත් එහෙම ඔයාට අම්මා තාත්තා ඉන්නවා. ඒ කියන්නේ ඔයාලා parents. ඊට පස්සේ ඔයාලා ඇති ඔයාට ළමයි ඉන්නවා නම් ඒ කට්ටිය ඒ විදිහට අර nested එකක් විදිහට කියන්නේ එකක් ඇතුලේ තව එකක්. ඒ කියන්නේ එකක් තුල තව එකක් ඒ විදිහට අපිට හදාගෙන යන්න පුළුවන් මේ HTML වලත්. ඉතින් මේකට අපි කියනවා HTML nesting කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයාලා අරගෙන බැලුවොත් එහෙනම් මෙතනදී head එක ඇතුලේ තමයි පොඩි HTML tag එක ඇතුලේ තමයි head element එක HTML element එක ඇතුලේ head element එක ඇතුලේ body element එක ඇතුලේ div element එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අරගත්තොත් එහෙම සම්පූර්ණ HTML එකම අරගත්තොත් එහෙම මේ HTML එකේ parent element එක වෙන්නේ මෙන්න මේ HTML කියන tag එක තමයි යාගේ parent element එක විදිහට අරගන්න පුළුවන් අපිට. ඉතින් මට nesting ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් අයි මේ nesting වැදගත් වෙන්නේ කියන එක ගැනත් ටිකක් වැඩියෙන් කතා කරමු. අදට මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. හැමෝටම ස්තුතියි. අපිත් එක දිගටම එකට එකතු වෙලා ඉන්න.